We're here with Shaktika Satkumara. Hello Shaktika. මම පොලිසියට යන්නේ මිනිහක් මරලාවත් කුඩු විකුණලාවත් එහෙම අපරාධයක් කළා නෙමෙයි මම යන්නේ නිර්මාණයක් කරලා. දැන් නිර්මාණයන් නිසා පුද්ගලයෙක්ව රක්ෂිත බන්ධනාගාරගත කිරීමක් මේ ලංකා ඉතිහාසයේ මේ දක්වාම සිදු වෙලා තිබෙන්නේ නැහැ. ඒතකොට දැන් මාව ඇරස් කරාට පස්සේ පවුල මොන තත්ත්වයක් තියේද කියන එක මට හිතා ගන්න බැරුව ගියා. නෑ ICCPR යටතේ පළවෙනියට ලංකාවේ ඇරස් කරන්න මාව. මුලින් ඉඳලාම අපට බලපෑම තමයි අපි වැඳලා සමාව ගන්න ඕනේ කියන එක. එතකොට එතනදී බිරිඳත් මමත් හිටියේ අපි වරදක් කරලා නැහැ. අපි එහෙම සමාව ගත යුතු නැත කියන එකේ තමයි අපි මේ අරගලයේ දිගටම ආවේ. දැන් මම සිරගත වෙලා ඉන්න කාලේ මම ලේඛන කලාවේ ඇතුළේදීත් මම නිරත වුණා. Hello everybody. Today on Debrief, we're here in Varyapola to speak to an author who is known perhaps more by name than as a person. We're here with Shaktika Satkumara. Hello Shaktika. Thank you අපිත් එක්ක සම්බන්ධ වුණාට. මට ඉස්සලාම අහන්න ඕන දැන් ඔයාව ඉස්සලාම අරෙස්ට් කරේ February April 2019 April 6 වෙනිදා. පළවෙනිදා. Okay පළවෙනිදා. එතකොට ඔයාව දැන් charges drop කරලා තියෙන්නේ මේ February 9. එතකොට ඔයා imprison වෙලා හිටියේ මාස 4ක්. මාස 4යි දවස් 10යි. දවස් 10යි. එතකොට මේ කාලේදී ඔයා හිටියේ ටිකක් ප්‍රෙෂර් එකක් එක්ක. මොකද මොන හරි කේස් එකක් දායිද නැද්ද කියන එක බර තිබ්බා වගේ. දැන් මේ කේස් එක දැන් ඉස්සරහට ගෙනියන්නේ නැති එක දැනගත්තට පස්සේ කොහොමද ඔයාගේ ඒකට තියෙන ප්‍රතිචාරය? ඔව් ඇත්තටම ඒක අපි කියන්නේ මම පෞද්ගලික නෙමෙයි සම්පූර්ණම 2019 අප්‍රේල් 1 වෙනිදා මාව ඇරස් කරාට පස්සේ මාස 4යි දවස් 10ක් මම ඉන්නවා. ඒතකොට මේ මගේ ලියපු කෙටි කතාවෙන් බුදුදහමට අපහාසයක් වෙනවා කියන පදනමක් තමයි මාව රක්ෂිත බන්ධනාගාරගත කරන්නේ. එතකොට අප ලබා ගැනීමෙන් පසු මේ දක්වාම නඩුව ආවා. එතකොට දැන් මේ 2021 පෙබරවාරි 9 වෙනිදා නීතිපතිතුමා මේ එවලා තිබ්බා එතුමාගේ වාර්තාව මේක නඩු කටයුත්තක් පවත්වාගෙන යාමට තරම් සාක්ෂි නැහැ කියලා. එතකොට ඒ නිසා පොල්ගහවෙල මහේස්ත්‍රාත් අධිකරණය විසින් මේ නඩුව අවසන් කරා. හරි. දැන් නඩුව ගැන කතා කරොත් දැන් සාමාන්‍යයෙන් ඒ process එක ගැන චුට්ටක් කිව්වොත් ආ මාසෙට කී සැරයක්ද වට යන්න උනේ? මට මාසේ කියන්නේ නඩුව අවසන් වෙච්ච අප කොන්දේසියක් තිබ්බා සති දෙකකට වරක් මම පොල්ගහවෙල පොලිසියේ පෙනී සිටිය යුතුයි කියලා. පෙනී සිටලා මොනවද කරන්න ඕනේ? ඒකේ අස්සම් කරන්න තිබ්බේ. එතකොට ඒ අප කොන්දේසි සපුරා ගැනීමෙන් තමයි මේ දක්වාම මම ආවේ. ඊට අමතරව මාස 5න් 6න් නඩුවත් කැඳවීමක් සිදු වුණා. එතකොට දැන් ඔයා මාස 4ක් ඇතුළේ හිටියේ කොයි බන්ධනාගාරේද? මම කෑගල්ල බන්ධනාගාරේ හිටියේ. හරි. එතකොට එතන මම කියුවා වගේ ඉන්ටර්විව් එකක්. එතන ඔයා කියලා තිබ්බා එතන හිටපු ඔෆිෂියල්ස්ලා ප්‍රිසන් ඔෆිෂියල්ස්ලා හරිම හොඳ හිතවත් විදියට ඔයාව පිළිගත්තා කියලා. චුට්ටක් ඒ සම්බන්ධයෙන් කතා කරමු. දැන් 2000 කියන්නේ දැන් මේ සිද්ධියේදී ඇත්තට මම මේ කෙටි කතාව රචනා කරන්නේ මේ 2019 පෙබරවාරි මාසේ. ඒතර පෙබරවාරි මාසේ තමයි මම මේක මගේ මේ Facebook ගුණේ පළ කරන්නේ. එතනින් පස්සේ තමයි මේ ගැටලුව ඇති වෙන්නේ. එතකොට මේකට විරුද්ධව පොල්ගහවෙල සහ පොතුහැර කියන ශාසන ආරක්ෂක බල මණ්ඩලයේ භික්ෂුන් වහන්සේලා 25 දෙනෙක් තමයි මේ පැමිණිල්ල ඉදිරිපත් කරන්නේ පොල්ගහවෙල පොලිසියට. එතකොට පොල්ගහවෙල පොලිසියෙන් මට එන්න කියලා තිබ්බේ කට උත්තරයක් ගන්න මේ සම්බන්ධයෙන්. ඒතර මම මේ සම්බන්ධයෙන් දන්න නීතිඥවරුන්ගෙන් කීප දෙනෙකුගෙන් මේ සම්බන්ධයෙන් ඇහුවා. ඒතර ඔවුන් කියපු දෙයක් තමයි සාමාන්‍යයෙන් කට උත්තරයක් ගැනීම තමයි වෙන්නේ ওই වගේ දෙයකදී. එතනින් එහාට යමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ලංකා ඉතිහාසයේ මේ දක්වා එහෙම දෙයක් වෙලා නැහැ. උපරිම දෙයක් වුණොත් අපහාස නඩුවක් ගොනු කිරීමක් වගේ තියෙනවා. නමුත් ඒක පොලිසියෙන් කරන දෙයක් නෙමෙයි සිවිල් නඩුවක්. ඒකින්ද මම මගේ නීතිඥයා සමග තමයි යන්නේ 2019 අප්‍රේල් 1 වෙනිදා පොල්ගහවෙල පොලිසියට. මගේ නීතිඥයා වශයෙන් යන්නේ CWW රත්නායක මහතා. එතකොට පොලිසියට ගියාට පස්සේ තමයි උන් ICCPR කියන පනත යටතේ චෝදනා ගොනු කරලා මාව අධිකරණයට ඉදිරිපත් කරන්නේ. එවලදී ඔයා මේ ICCPR පනත ගැන මම දැනක් සිටියේ නැහැ. එතකොට මේ එතනින් පස්සේ තමයි අධිකරණයට ඉදිරිපත් කරාට පස්සේ තමයි අධිකරණයේදී මේ වෙන්නේ මේ ICCPR පනතට මහේස්ත්‍රාත් අධිකරණයෙන් අප දෙන්න බෑ කියන එක. ඒ නිසා තමයි මට මාස 4යි දවස් 10ක් කුරුණෑගල මහ අධිකරණයෙන් අප ගන්නකම් ඉන්න ඕනේ.
එතකොට ඒ කාලේ ඔයා නිකන් හිතුවද ඔයාට රිලීස් කරන්න රිලීස් වෙයි කියලා හිතුවද නැත්නම් ඔව් ප්‍රධානම කාරණේ තමයි දැන් මම පොලිසියට යන්නේ මිනිහක් මරලවත් කුඩු විකුණලවත් එහෙම අපරාධයක් කරලා නෙමෙයි මම යන්නේ නිර්මාණයක් කරලා. ඒකට නිර්මාණයක් කරපු කෙනෙක්ව එහෙම අත්අඩංගුවට ගනි එහෙම රක්ෂිත බන්ධනාගාර ගත කරයි කියන එක කොහොමද තිබෙන්නේ? මොකද ලංකා ඉතිහාසයේ ඒ දක්වා වෙලා තිබුණෙත් නෑ එහෙම දැන් නිර්මාණයන් නිසා පුද්ගලයෙක්ව රක්ෂිත බන්ධනාගාර ගත කිරීමක් මේ ලංකා ඉතිහාසයේ මේ දක්වාම සිදු වෙලා තිබෙන්නේ නෑ. ඉතින් මේ ඒක නිසා මට ලොකු රිස්ක් එකක් තිබ්බේ නෑ මේ ගැන. මම හිතුවේ කට උත්තරයක් දීලා එන්න පුළුවන් වෙයි කියලා. නමුත් ගියාට පස්සේ තමයි භික්ෂුන් වහන්සේලාගේ බලපෑම් සහ පොලිසිය විශේෂයෙන්ම පොල්ගාවිල පොලිසිය එහිදී මූලික විමර්ශනයක් සිදු කරන්නේ නැහැ. අඩුතරමේ අධිකරණයට අදාළ කෙටි කතාවක් ඉදිරිපත් කරන්නේ නැහැ. ඔවුන් ඉදිරිපත් කරන්නේ අධිකරණය සඳහා භික්ෂුන් වහන්සේලාගේ පැමිණිල්ල තමයි බී වාර්තාවකින් ඉදිරිපත් කරන්නේ. ඒතර පොල්ගාවිල පොලිසියේ ස්ථානාධිපතිවරයා ඉත අත්නෝමතික විදිහට මූලික විමර්ශනයක් නොකර තමයි මාව අත්අඩංගුවට ගැනීම සිදු කරන්නේ. ඒ නිසාම තමයි අපි මේ වෙද්දි මූලික අයිතිවාසිකම් පෙස්සමක් ගොනු කරලා තියෙන්නේ. ඔහුට විරුද්ධව. පොලිසියට යද්දී ගියේ කට උත්තරයක් දෙන්න. එතකොට ඒ වෙලෙදිම අරෙස්ට් කරා. ඔව්. පවුලේ මොනවද තිබ්බ ප්‍රතිචාරය එතකොට? ඔව් ඉතින් අරෙස්ට් කරලා ඊට පස්සේ මාව අධිකරණයට ඉදිරිපත් කරලා මාව බන්ධනාගාරගත කරනවා. ඊට පස්සේ පවුල කෙනෙක් කියන්නේ පහුවදා තමයි මාව බලන්න. එතකොට දැන් මට තිබ්බේ ගැටලුව තමයි මේ මූලික වශයෙන් අපි හිටියේ මමයි මගේ බිරිඳයි දරුවෝ දෙන්නයි. එතකොට දැන් මාව අරෙස්ට් කරාට පස්සේ පවුල මොන තත්ත්වයක් තියේද කියන එක මට හිතා ගන්න බැරුව ගියා. මේ මොකද යම් අපරාධයක් කරලා කෙනෙක් පොලිසියට යනවා නම් දන්නවා ඔහුට වෙන්නේ මොකද්ද කියලා. දැන් මේක මම මේ නිර්මාණයක් කරලා යන්නේ. එතනින් පස්සේ ඉතින් මේ මාස 4ක් මම ඇතුලේ ඉන්නේ. ඊට පස්සේ මේ සියලු අභියෝග වලට මුහුණ දෙන්න මගේ බිරිඳ. එතකොට ඒ අභියෝග වලට මුහුණ දීලා ඊට පස්සේ පුළුවන් තරම් දේශීය වශයෙන් සහ ජාත්‍යන්තර වශයෙන් සංවිධාන එකතු වෙලා ඒ කරපු අරගලයක ප්‍රතිඵලයක් වශයෙන් තමයි මට අප ලැබෙන්නේ සහ මේ නඩුව මේ වශයෙන් අවසන් වෙන්නේ. නැතුව මේක මේ අර එහෙම එකපාරටම මේ හම්බු ලෙස වෙච්ච දෙයක් නෙමෙයි. දැන් ඔයා වගේම මේ ICCPR Act එක යටතේ තව රෙස් වෙලා හිටපු කට්ටිය හිටියද? නෑ ICCPR යටතේ පළවෙනියට ලංකාවේ අරස් කරන්න මාව. එතකොට දැන් ඔයාට ඒ වෙලෙදිම ළමයි දෙන්නෙක් හිටිය පොඩි බබාලා දෙන්නෙක්. ඔව් එතකොට පුතාට ඒ වෙද්දි අවුරුදු 3යි දුවට අවුරුද්දයි. ඔයාට පස්සේ හරි පසුතැවුණාද? ඔයාට නිකන් හිතනවා මොනවද මේ කරේ කියලා එහෙමවත් හිතුණා නෑ ඇත්තමයි දැන් මෙහෙමයි. දැන් ඇත්තටම මම කරේ නිර්මාණයන මම පසුතැවෙනා මම වරදක් කරලා තිබ්බනම්. එතකොට මේ ලංකාවේ තමයි දැන් ලංකාවේ පළවෙනියට මම මේකට ගොදුරු වුණාට ලෝක පරිමාණයෙන් ගත්තාම මේ වගේ දේවල් වෙලා තියෙනවා දැන්. සල්මන් රුෂ්ඩිට මේ වගේ ප්‍රශ්නයක් වුණා, තස්නිමා නස්රීන්ට වුණා. එතකොට ආගමික අන්තවාදයන් විසින් ලෝකේ හැමදාම අලුත් දෙයක් ඉදිරිපත් කරොත්, අලුත් නිර්මාණයක් කරොත්, සමහර විද්‍යාත්මක සොයා ගැනීමක් කරොත් ඒක අර්බුදයක් වෙනවා. දැන් ගත්තාම සොක්‍රටිස්ට වහ දෙන්නෙත් මේ ආගමික සංස්ථාවලින්ම තමයි. එතකොට ගැලීලියෝ මරන්නේ ආගමික සංස්ථාවලින්. එතනින් පස්සේ එහෙම ගොඩාක් දේවල් ලෝකේ වෙලා තියෙනවා. ඒක ලෝකේ නැවත වෙන දෙයක් ඒක. ඉතින් ඔයාලට බය හිතුන්නේ නැද්ද මම මේ වගේ දෙයකට එරෙහිව යනවා මට මේ වගේ consequence එකක් ප්‍රතිචාරයක් තියෙයි කියලා? මූලික වශයෙන්ම මට පළවෙනි කියමුකෝ දවස් කීපේ එහෙම තනිකමක් දැන්නත් පස්සේ මේ එළිය සමාජයෙන් ඒ ඇති වෙලා තිබ්බේ මේ කියන්නේ පිරිස එකතු වීමත් එක්ක ලේඛකයෝ ඊට පස්සේ කලාකරුවෝ බුද්ධිමත්තු ගොඩාක් පිරිසක් මේ සඳහා එකතු වෙලා තිබුණා. ඒතකොට මා වෙනුවෙන් දැන් එදා අප්‍රේල් 1 වෙනිදාලා මේ දක්වාම මා වෙනුවෙන් ගත්තාම කොළඹ ශ්‍රේෂ්ඨාධිකරණේ ඊට පස්සේ අප ගැනීම සඳහා කුරුණෑගල මහාධිකරණේ පොල්ගහවෙල මේ මහේස්ත්‍රාත් අධිකරණේ මේ වෙද්දී නීතිඥයෝ 25 දෙනෙකුට වැඩි ප්‍රමාණයක් මා වෙනුවෙන් පෙනී සිටලා තිනවා. මේ දක්වා මගෙන් කිසිම මුදලක් වුණ ණය කරලා නැහැ. ඔවුන් ස්වේච්ඡාවෙන්මයි පෙනී සිටින්නේ. එතකොට එහෙම ගත්තාම එහෙම ලොකු පිරිසක් මාත් එක්ක හිටියා. ජාත්‍යන්තරව දේශීය වශයෙන් ගත්තාම. එතකොට ඒ පිරිසත් එක්ක ගත්තාම මම තනි නොවුණා කියන අදහස මට තිබ්බා. ඒකත් එක්කම තමයි මම මේක ඉදිරියට ගෙන ගියේ. දැන් මේ කෙටි කතාව අරුද කියන එක වැඩි කාලයක් වා Facebook එකේ දාලා තිබ්බේ නෑ. දවස් දෙකයි තිබ්බේ. දවස් දෙක. හැබැයි ඒ දෙකට තමයි මේ ඕනේ. දැන් මීට කලින් ඒ වගේම පොඩි කෙටි කතා ඒ වගේ දේවල් ලියලා තියෙනවා Facebook දාලා තියෙනවා. එතකොට දන්න කට්ටියක්ද මේ විදියට නෑ මම දැනගෙන හිටියේ නෑ. ඒ කියන්නේ මම මේ මොහොත වෙද්දී පොල්ගහවෙල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ තමයි වැඩ කරේ. නමුත් මේ පැමිණිල්ල දාපු භික්ෂූන් වහන්සේලාව මම දැනගෙන හිටපු පිරිසක් නෙමෙයි. ඒගොල්ලෝ ඔයා ගැන දැනන් හිටියද? ඔයා ගැන බලන්න. එහෙම මම දන්නේ නැහැ. පස්සේ හෙව්වද කොහොමද ඒක උනේ කියන අදහස මතක් නෑ තාම. එතකොට දැන් ඔයාගේ ජොබ් එක ගැන එතනින් අයින් වෙන්න. ඔව් එතනින් එතකොට මම දැන් මම දින 130ක් රක්ෂිත බන්ධනාගාරගත වෙනවා. ඊට පස්සේ මට අප ලැබිලත් මාස 5ක් යනකම් මගේ රැකියාව මට ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ගිය අවුරුද්දේ දෙසැම්බර් වල තමයි මාව නැවත සේවයේ පිහිටවන්නේ.
හරි. එතකොට ඔයා දැන්වත් වැඩ කරන්නේ? දැන් වැඩ කරන්නේ මම මාස්පත. හරි. කොහෙද? මාස්පත ප්‍රාදේශීය ලේකම් කාර්යාලය. ඕකේ. එතකොට ඔයාට දැන් ආයෙත් ගමට එද්දී ආයෙත් මෙහෙ ඉඳිද්දී ඔයාගේ වටපිටාවේ ඉන්න කට්ටියයි වැඩ කරන කට්ටියයි කොහොමද ඒගොල්ලෝ එහෙම නෑ. සමහරව ඇත්තට මේක කියෝගෙන තිබ්බා. ඒ කියන්නේ මේ නිර්මාණයක් කියෝගෙන තිබ්බා. මේ සිද්ධියක් දේශපාලනික වශයෙන් කියෝගෙන ගොඩක් පිරිස හිටියා. ඒක නිසා එහෙම ලොකු අර්බුදයකට හෝ ගැටලුවකට මට මුහුණ දෙන්න උනේ නෑ. එදා උනේත් නෑ, අද උනේත් නෑ. සාමාන්‍ය විදිහට මම ගමේ ජීවත් වෙනවා, මගේ රැකියාවත් කරගෙන යනවා. ඕකේ. ඊට පස්සේ දැන් ඔයාගේ මොනවද ඉස්සරහට තියෙන plans? ඔව් දැන් මූලික වශයෙන් අපි මේ වෙද්දී මේ ශ්‍රේෂ්ඨාධිකරණයේ FR එක මූලික අයිතිවාසිකම් පෙස්සම පවත්වාගෙන යනවා. ඒතකොට ඒක මේ මාර්තු 24 ගන්නවා. එතකොට ඒ සඳහා පෙනී සිටින ජනාධිපති නීතිඥ සාලිය පීරිස් මහතා. එතකොට අපි මේ දවස්වල ඒ සඳහා වැඩ කරගෙන යනවා. ඊට අමතරව මගේ නීතිඥවරු කතා වෙලා තිබෙනවා කුරුණෑගල මහාධිකරණයේ වන්දි ඉල්ලන නඩුවක් ගොනු කරන්න. ඒ සඳහාත් අපි නීතිමය කටයුතු කරගෙන යනවා. ඒ අතරතුර මම මගේ නිර්මාණ කටයුතු කරගෙන සාමාන්‍ය පරිදි ඉන්නවා. ඔයාගේ වයිෆ් උත් ලියනවා රයිටර් කෙනෙක්. ඔව්. යනුෂා ලක්මාලි නව කතා කෙටි කතා කවි ගොඩක් ලියලා තියෙනවා. මේකෙදි අර ඇගින් ඒ කියන්නේ ඇය මාව මේකෙදි තීරුම් ගත්තා. ඒක තමයි අපිට මේක ඉස්සරහට ගෙනියන්න ගොඩම පුළුවන් වුණේ. මොකද මුලින් ඉඳලාම අපිට බලපෑම තමයි අපි වැඳලා සමාව ගන්න ඕනේ කියන එක. එතකොට එතනදී බිරිඳත් මමත් හිටියේ අපි වරදක් කරලා නැහැ. අපි එහෙම සමාව ගත යුතු නැත කියන එකේ තමයි අපි මේ අරගලේ දිගටම ආවේ. ඔයාට හිතෙනවද මේ ඔයා ඒ වෙලෙද්දි සමාව ඉල්ලුවා නම් ඒගොල්ලෝ ඊට පස්සේ එතනින් ඉවර කරයි කියලා ඒගොල්ලන්ගේ ඔව් සමීප වෙන්න පුළුවන්. දැන් සමාව ඉල්ලුවා නම් බොහෝ දුරට එකක් ඒ නිර්මාණය ආයේ මට පළ කරන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ මට ආපහු නිදහසේ ලියන්න බැරුව යනවා. ඉස්සරහට. එතකොට දැන් ඔයා හිතනවද දැන් ICCPR Act එක හදලා තියෙන්නේ මානව හිමිකම් සුරක්ෂා කරන්න. එතකොට ඒක හුඟක් වෙලාවට ලංකාවේ හැබැයි පාවිච්චි වෙලා තියෙන්නේ නැහැ. අවභාවිත වීමක් වෙලා තියෙනවා ලංකාවේ. ඒක ගැන ඔයා මොනවද කියන්නේ? ඔව් ඇත්තටම ICCPR කියන පනත මේ 2007 සිවිල් හා දේශපාලන ඒ පනත ගෙනල්ලා තියෙන්නේ මේ සුළු ජාතීන්ගේ නිදහස ආරක්ෂා කරන්න, ඒ ලේඛකයින්ගේ නිදහස ආරක්ෂා කරන්න, ඔවුන්ගේ මානව හිමිකම් සුරක්ෂිත කරන්න. නමුත් ලංකාවේ වෙලා තියෙන්නේ ඒක අනිත් පැත්තට. ඒක හරියට කියමුකෝ කෙනෙකුට දෙනවා ඇඳුමක් දෙනවා ඇඳ ගන්න. එතකොට ඔහු කරන්නේ ඒ ඇඳුම ඇඳ ගන්න නැතුව ඒකෙන් හදලා ලණුවක් ඒකෙන් බෙල්ල වෙලා දානවා කෙනෙකුගේ. අන්න ඒ වගේ දෙයක් අපි ලංකාවේ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම අවභාවිත කිරීමක් වෙලා තියෙන්නේ. ඒක දැනටත් ඒක කෙරීගෙන යනවා. අවශ්‍ය අවස්ථාවලදී ඒක මේ ගත්තේ නැහැ ICCPR පනත. ඒ කියන්නේ ඔය දැන් සාරාණගේ ප්‍රහාරයෙන් පස්සේ සිදුවෙන පසු සිදුවීම් වලට ඊට පස්සේ දිගන සිද්ධියට ඒවට තමයි ඒ වගේ සුළු ජාතීන්ව ආරක්ෂා කරන්න. එහෙම දෙයකට තමයි මේක ගෙනත් තියෙන්නේ. නමුත් සිදුවෙන්නේ ලංකාවේ ඒක අනිත් පැත්ත. ඒ කියන්නේ අවභාවිත කිරීමක්. මම හිතන්නේ ඒක ඉදිරියේදී නිවැරදි විය යුතු දෙයක්. ඒ සම්බන්ධයෙන් ඔයාට පෙනී සිටින්න උවමනාවක් තියෙනවද? ඒ ගැන ලියන්න උවමනාවක් තියෙන නිකන් ඇක්ටිවිස්ට් කෙනෙක් වගේ වෙන්න ඒ සම්බන්ධයෙන්? ඔව් දැන් අපි කොහොමදත් දැන් මම කොහොමදත් භාෂණය සහ ප්‍රකාශනයේ නිදහස වෙනුවෙන් පෙනී සිටියා. එදත් පෙනී සිටිනවා, අදත් පෙනී සිටිනවා. එතකොට දැන් භාෂණය සහ ප්‍රකාශනයේ නිදහසට ගැටලුවක් වශයෙන් ICCPR පනත යොදා ගන්නවා නම් අපි ඊට විරුද්ධව පෙනී සිටිනවා. ඉස්සරහට දැන් ඔයාට බයක් තියනවාද? ඉස්සර දැන් ඔයා ඒ කියන්නේ මෙහෙමයි මිනිස්සු සාමාන්‍යයෙන් මේ වගේ දේවල් ලියන්නේ නැත්තේ බයක් තියෙනවා. මේ රිසල්ට් එකක් කොන්සික්වෙන්ස් එකක් තියෙගෙන මොන හරි වෙයි කියලා බයට කරන්නේ නැතුව ඉන්න. දැන් ඒක ඔයාට වුණා. ඔයා මාස 4ක් ඇතුළට දැම්මා. ඉතින් ඒ අත්දැකීමෙන් පස්සේ ඔයාට තියනවාද නිකන් හරි බයක් මම ආයෙත් එච්චර දුරට යන්නේ නැහැ, මම එච්චර දෙයක් ලියන්නේ නැහැ, මම ලිව්වට මේ ටික විතරයි ලියන්නේ, ඊට එහා දෙයක් ලියන්නේ නැහැ කියන්නේ කියලා දෙයක්. එහෙම නෑ. දැන් කතාව කියන්නේ ඒ කෙටි කතාව වුණත් සම්පූර්ණම කෙනෙක් කියවලා අවබෝධ කරගත්තාම ওই ගැටලුව එන්නේ නැහැ. ඔතනදී වෙලා තියෙන්නේ මම හිතන්නේ දැන් අපට වෙලා තියෙන අර අපි සාම්ප්‍රදායිකව හිතන මිනිස්සු බහුලව ඉන්නවනේ සමාජෙක. ඒතකොට දැන් සාම්ප්‍රදායිකව හිතන මිනිස්සු බහුලව ඉන්න සමාජයකම විකල්ප කෙනෙක් ලියනවා නම් විකල්පව හිතනවා නම් සාමාන්‍යයෙන් ඔහුට කියන්නේ පෙස්සා ඔල්මොරොන්දංකාරය එහෙම වගේ අදහසක් නේ. නමුත් දැන් එහෙම අර සාම්ප්‍රදායිකව බිඳගෙන ගිය මිනිස්සු තමයි ලෝකෙට අලුත් දේවල් දුන්නේ. කියන්නේ ගෞතම සිද්ධාර්ථ ගත්තා, ජේසුස් ගත්තත් ඒ ආගමික නායකයෝ එහෙම ගත්තාම ඊට පස්සේ විද්‍යාඥයෝ ගත්තාම උන් අර සම්ප්‍රදාය බිඳගෙන ගියොත් තමයි අලුතෙන් දෙයක් තිබෙන්නේ. ඒ කියන්නේ ලෝකේ කියමුකෝ අවුරුදු ගාණක් දෙයක් පැවතගෙන එනවා කියලා. එයා පිළිගන්නවා කියලා. එහෙන් පිළිගත්තා කියලා අප පිළිගත යුතු නැහැ. දැන් ලෝකේ ගෝලාකාරයි කියලා පිළි අරගෙන අවුරුදු 300ක් විතර වෙනවා. ඒතකොට ඊට එහා පැත්තේ ගත්තාම අවුරුදු 4000ක් විතරම ආවේ මේ ලෝකේ පැතලී කියලා. ඒතකොට ඒක තමයි පිළිගත්තේ. කියන්නේ ආගමික විශ්වාසය උනේ තිබ්බ විද්‍යාත්මක දේශපාලනික විශ්වාසය උනේ. ඒතකොට ගැලීලියෝ ගැලීලි
දුරේක්ෂය හොයාගෙන ඔහු විසින් ඉදිරිපත් කරනවා හේතු සාධක සහිතව නෑ ලෝකේ පැතලී නෑ මේක ගෝලාකාරයි කියලා. ඒතකොට මේකට ඒතකොට ඔහුට උදව් කරනවා බෲනෝ කියන විද්‍යාඥයා. ඒතකොට මේකට විරුද්ධ වෙන්නේ මුලින්ම ආගමික සංස්ථාවෙන්. ඒ කියන්නේ පල්ලියෙන්. මේක දෙවියන්ට වහන්සේට විරුද්ධ දෙයක් කියලා ඊට පස්සේ ගැලීලියෝ සිර කරනවා. බෲනෝව පුච්චනවා. ਉਹ පුච්චලා මරන්නේ. එතකොට ලෝකේ හැම දෙයක්ම විකල්ප අදහසක් නම් අලුත් දෙයක් ඉදිරිපත් කරපුවාම හැම වෙලේම ඒකට විරුද්ධ වෙලා තියෙන ආගමික සංස්ථා. ඒක ලංකාවේ ගත්තත් ලෝකයේ ගත්තත් හැමතැනම එහෙමයි. ඒක බෞද්ධද ක්‍රිස්තියානිද වෙන ආගමක්ද කියන එක නෑ. ඒක තමයි සාමාන්‍ය හැටි. එතකොට ගත්තාම හැමෝම හිතනවා තමන්ගේ ආගම තමයි නිවැරදි කියලා. දැන් ලෝකෙ ගත්තාම ජාතීන් 247ක් ඉන්නවා. ආගම් 4000ක් තියෙනවා. එතකොට මේ ආගම් 4000ෙදී අපි හිතන්නේ අර 3999න් වැරදි තමන්ගේ ආගම තමයි හරි කියන අදහසෙන් ඉන්නේ. ඒ වෙනුවෙන් මිනිස්සු මරා ගන්නවා සහරන් වගේ කට්ටිය බෝම්බ පුපුරව ගන්නවා. එතකොට මේක එක්තරා විදියට ගත්තාම මේක අපේ වෙන රටවල ගත්තාම ආසියාතික රටවල ගත්තාම මේක ටිකක් ඕවර්ලෝඩ් ගිහින් තියෙනවා. වැඩි. දැන් ගත්තාම අනිත් රටවල ගත්තාම අපි ගත්තාම ස්කැන්ඩිනේවියන් රටවල ගත්තාම ෆින්ලන්තය ඩෙන්මාර්ක් වගේ ගත්තාම ඒ රටවල 70%ක්ම ඉන්නේ නිරාගමිකයෝ කට්ටිය. නමුත් ලෝකයෙන් ගත්තාම මේ රටවල් 247න්ම සතුටින්ම මිනිස්සු ඉන්න රටවල් වලට ගන්න මේ රටවල් ඩෙන්මාර්කේ ෆින්ලන්තේ ඒ වගේ ස්කැන්ඩිනේවියන් රටවල්. එතකොට මේ ආගමත් එක්ක මේ බැඳිලා තියෙන රටවල් වල මොකක්දෝ ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මේක ප්‍රශ්න කර යුත්තේ ලේඛකයෝම තමයි. එතකොට අපි ඒකට බිය විය යුතු නැහැ. අපි ඒක ප්‍රශ්න කරන්න ඕනේ, ඒක ප්‍රතිනිර්මාණය කරන්න ඕනේ සාහිත්‍ය. ඒකට ඒකෙදී යම් යම් බාධකාවට ඒවට සැලෙන්නේ නැතුව ඒක ඉදිරියට යෑම තුලින් තමයි මම හිතන්නේ යහපත් සමාජයක්. ඒ කියන්නේ හේතු සාධක අනුව මිනිස්සු හිතන පතන සමාජයක් අපිට බිහි කරගන්න පුළුවන් වෙන්නේ ඒකට. අනිත් මේ බුද්ධ ආගමට දැන් එළියෙන් ආපු තර්ජනයක් නෙවෙයි මෙතනවා බෞද්ධයෙක් බෞද්ධ ෆැමිලි එකකින් ආපු එක්කෙනෙක් හැටියට ආගම ගැන මේක ලිව්වේ. හරි එතකොට සිරගත වෙලා හිටපු කාලේ තව පොඩි කෙටි කතාවක් ලිව්වා. ඒක ගැන චුට්ටක් කියන්න. ඔව් දැන් මම සිරගත වෙලා ඉන්න කාලේ මම ලේඛන කලාවේ ඇතුළේදීත් මම නිරත වුණා. එතකොට ඒකෙදි දැන් හිරේද්දි අපිට දැන් එළිය සමාජයේ ඉඳලා කෙනෙක්ව බන්ධනාගාරගත වුණාට පස්සේ ඒක වෙනස්. ඒ කියන්නේ සියලු සමාජ මේ වගේ අපි වෙන් වෙනවා. එතකොට වෙන් වෙච්චාම ඊට පස්සේ ඒක ඇතුලේ වෙනම සංස්කෘතියක් තියෙනවා. එතකොට ඒ සංස්කෘතිය ඇතුලේ විවිධ මිනිස්සු එනවා. එතකොට විවිධ වැරදි වලට අසු වෙච්ච කට්ටිය එනවා. ඊට පස්සේ එහෙම ලොකු පිරිසක් එනවා. එතකොට ඔවුන් අතර තමයි අපි ඉන්න ඕනේ. එතකොට ඒකේ තියෙන අවම පහසුකම් එතකොට ඒක වෙනම ජීවිතයක්. වෙනම සංස්කෘතියක්, වෙනම උපසංස්කෘතියක් තියෙන ජීවිතයක්. ඒක ඇතුලේදී මම ලබන අත්දැකීම් ඒක ගත්තාම මේ දවස් මාස 4ේදී මම ලැබපු අත්දැකීම් මම විශ්වවිද්‍යාලයේ අවුරුදු 4ක් ඉඳලා ලැබපු අත්දැකීම් වලට වඩා වැඩි. එතකොට මේ කාරණාත් එක්ක මම ඇතුලේදී ලියනවා. එතකොට එළියට අවිත් ඒක මම සිරගත කළ කතාවක් කියලා ඒකට කතා සංග්‍රහය නිකුත් කරනවා. ඒ ඇතුලේදී ලැබපු අත්දැකීම් එකක් කියනවා නම් මම හිටපු අපි කියන්නේ සාමාන්‍ය වාට්ටුවක් කියලා අපි ඉන්න කාමරයකට. මේ වාට්ටුවේ එක මිනිහෙක් ඉන්නවා. එයා දැන් සාමාන්‍යයෙන් කෑම කන්න කලින් සාමාන්‍යයෙන් සිරේදී කන විදියක් තියෙනවා. ඔක්කොම කෑම එකට අනාගෙන තමයි කන්නේ. ඒ කියන්නේ පොඩ්ඩයිනේ හම්බෙන්නේ. එතකොට එළවලු මාළු පිණි පොඩ්ඩනේ හම්බෙන්නේ. එතකොට මෙයා කෑම කන්න කලින් බත් ගුලි තුනක් අනලා ළඟින් වෙනම තියාගන්නවා. තියාගෙන තමයි මෙයා කෑම කන්නේ. එතකොට දැන් මේක මට හරි ගැටලුවක්. මෙයා උදේට කද්දිත් එහෙමයි, දවල්ට කද්දිත් එහෙමයි, රැයට කද්දිත් එහෙමයි. ඊට පස්සේ එයා ඒ බත් ගුලි තුන කන්නේ නැතුව අයින් කරනවා. එතකොට දැන් මම මෙයාගෙන් මේක අහනවා. එතකොට මෙයා කියන්නේ මේ බත් ගුලි තුන වෙන් කරන්න හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි මෙයා මේ වැඩ කරන්නේ ඩ්‍රයිවර් කෙනෙක් විදියට පොල් මුදලාලි කෙනෙක් ගාව. එතකොට මෙයා මේ පොල් මුදලාලිගේ මේ දුවත් එක්ක යාළු වෙනවා. මේකට එරෙහි වෙනවා ඒ මුදලාලි තමන්ගේ සේවකයට දුව දෙන්න බැරි හින්දා. එතකොට මෙයා ඒ දුවව අරගෙන පැනලා යනවා. පැනලා ගිහින් මේගොල්ලෝ ටිකක් දුෂ්කර ගම්මානයක ගිහින් ජීවත් වෙනවා. ඒතකොට කරන්ට් එක නැති පොඩි ගෙදරක ජීවත් වෙනවා. එතකොට මේ කාලයක් මෙහෙම දෙන්න හොඳින් ජීවත් වෙනවා. එහෙදි එයා රැකියාවක් වෙනම හොයා ගන්නවා. මෙයාට ගමෙන් අහලින් පාරෙන් ආරංචි වෙන්න එනවා. මෙයා රැකියාව කරලා එද්දි ඔයා ගෙදරට මිනිස්සෙක් කෙනා මෝටර් සයිකලයක ඇවිල්ලා ටික වෙලාවක් ඉඳලා යනවා කියලා. මෙහෙම මෙයාට දවස් කීපයක් ආරංචි වුණාට පස්සේ එක දවසක මෙයා ටිකක් බීලා එද්දි මෝටර් සයිකලයක් නතර කරලා තියෙනවා. මෙයා ඊට පස්සේ ගේ ඇතුළේ බලපුවාම ගේ ඇතුළේ අඳුරේ මෙහාට මිනිස් රූපයක් පේනවා. ඒ අසලම තමන්ගේ බිරිඳත් හිටගෙන ඉන්නවා දකිනවා. මෙයා මුකුත් වග විභාගයක් නැහැ. පොල්ලක් අරගෙන ගිහින් මේ දෙන්නටම ගහනවා. දෙන්නටම ගහලා මරනවා. ඊට පස්සේ මරුණාට පස්සේ තමයි මෙයා දකින්නේ මේ ඇවිත් තියෙන්නේ තමන්ගේ මාමණ්ඩි. ඒ කියන්නේ දුව බලන්න තමයි තාත්තා ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ මරණ පරීක්ෂණයේදී හරි වෙනවා මෙයාගේ බිරිඳත් ගැබ් අරගෙන ඉඳලා තියෙන්නේ මෙයාගේ.
එතකොට මෙයා ඉදිරි බත්ගුලි තුන වෙන් කරන්නේ තමන්ගේ බිරිඳටත් මාමණ්ඩියටත් සහ නූපන් දරුවාට. ඉතින් මේ වගේ සංවේදී කතා ගොඩාක් තිබ්බා. ඒතර ඒවා තමයි මම ලියුවේ. හරි. දැන් අර්ධ කියන කෙටි කතාව ආයි පබ්ලිෂ් කරන්න දෙන්නේ. අනිවාර්යයෙන්ම දැන් ඒකේ වාරණය ඉවත් කරා. ඒක කෙටි කතා සංග්‍රහය අපි ඉදිරි කාලයේදී මුද්‍රණය කරනවා. good luck වගේ ඉදිරි කටයුතු වලට මම සුබ පතනවා. ඒ වගේම අපි ඔක්කොමලා ඉන්නවා වගේ අර කෙටි කතාව අර්ධ කියන කෙටි කතාව කියවන්න. We're just thanking Shaktika for joining us for this interview. As you have heard his experiences in prison when he was locked up for 4 months and his experiences afterwards with all the pressure that was on him till the case was dropped just a few days ago. What he feels about the ICCPR Act and how it is misused in Sri Lanka, his plans for writing in the future, and most especially his plans to publish Ardha, the short story that got him in trouble in the first place. Shaktika's story is very interesting because it brings to question the conflict between freedom of expression, which is guaranteed in our constitution, and on the other hand, tools or laws that are used as tools sometimes to subjugate people for various reasons. We hope that this case will be emblematic and help people going forward, will stand as a case study for people going forward so that this is not used in future instances against the people in this country.